ආයුබෝවන්, මම අද ඔයාලට පෙන්නන්න යන්නේ කරණාගල විව් පොයින්ට් එක. මධ්‍යම පළාතේ තියෙන නුවරඑළි දිස්ත්‍රික්කයට අයිති ලස්සනම ලස්සන ස්ථානයක් තමයි මේක. මම මෙතනට මීට අවුරුදු 2කට විතර කලින් තමයි ගියේ. මෙතන ඉන්නකොට හරිත කඳු වැටි තේ වතු හරිම ලස්සනට පේනවා. තවත් දෙයක්, ඈතින් පේන කොත්මල ජලාශයේ සුන්දර දසුන් හදවතට අපූර්ව සැනසීමක් මෙතනදී අපිට ගෙනත් දෙනවා. කාර්යබහුල අපේ ජීවිතේ මොහොතකට මිදිලා ස්වභාව ධර්මය සමග නිහඬ කාලයක් ගත කරන්න කැමති ඕනෑම කෙනෙකුට මේ වගේ තැන් විශේෂ අත්දැකීමක් ගෙනත් දෙනවා. මේ වගේ පුංචි මොහොතවල් තමයි අපේ ජීවිතේ තවත් ලස්සන කරන්නේ. ඔයාලටත් මේ තැනට යන්න හිතෙනවා නම් දැනට තියෙන තත්ත්වය ගැන හොයලා බලලා යන්න වෙන්නේ. මොකද මම මෙතන මේ වීඩියෝ එක ගන්න ගියේ දිට්ඨ සුළි කුණාටුව එන්න කලින්. මම ප්‍රාර්ථනා කරනවා මේ තැන ආරක්ෂිතව තියෙයි කියලා. ඉතින් මේ වගේ තවත් ලස්සන තැනක් පුංචි මොහොතක් ඔයාලත් එක්ක බෙදා ගන්න මම ආයෙත් අරන් එන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් එකකුත් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒක මගේ ආදරණීය පුංචි ඉල්ලීමක්. මම දිල්රුබා..